හායි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට අදත් ලස්සන රසවත් වීඩියෝ එකක් අරගෙන මං ආවා ඔයාලා බලන්න. ලස්සන රසවත් වීඩියෝ එකක් කියලා කිව්වේ මං අද හදන්නේ කෑමක්. මොනවද දන්නවද අද මං හදන්නේ? පැටිස්. කලින් පැටිස් හදලා තියෙනවා. ඒත් අද හදන්නේ ෆස්ට් ටයිම්. ඒ කියන්නේ ෆස්ට් ටයිම් තමයි මම ගෙදරදී පැටිස් ඩෝ එක හදලා පැටිස් හදන්නේ. වෙනද මම පැටිස් හැදුවේ කඩෙන් පැටිස් ඩෝ එක ගෙනල්ලා ඒකෙන් තමයි පැටිස් හැදුවේ. බලමු අද මම මේ කරන වැඩේ සාර්ථක වේද කියලා. මොකද මම කලින් හදලා නැහනේ පැටිස් ඩෝ එක. බලමුකෝ මොකද අද වෙන්නේ කියලා. මෙන්න බලන්නකෝ අපේ ගහේ අඹ ඇවිල්ලා. දැන් ඉතින් අඹ වාරේ නේද? ගහ පිරෙන්නම අඹ තියෙනවා. අපේ ගහේ අඹ නම් මාරම රසයි. හැබැයි ඉතින් ගොඩක් කන්නේ සත්තු තමයි. අපේ ලේන්නු කුරුල්ලෝ තමයි ඉතින් මේ අඹ වලට වග කියන්නේ වැඩිපුරම. මාරම රසයි අපේ ගහේ අඹ නම්. ගහ පිරෙන්න ඉතින් කොච්චර අඹ ආවත් අපිට කන්න හම්බෙන්නේ 1යි 2යි. මොකද අපිට ඉස්සෙල්ලා සත්තුන්ට තේරෙනවා මේක ඉදීගෙන එනවයි කියලා. ඒකොල්ලෝ ඉතින් කාලා භාගයක් කාලා භාගයක් බිම දානවා. ඉතින් වැඩිපුරම මේ අඹ ගෙඩි අයිති ඒකලන්ට තමයි. අද ඉතින් ඊට දවස මම මුලින්ම කරේ උදේම උයා ගන්න එක. අද ඉව්වේ බලන්නකො මොනවද වෙලා තියෙන්නේ කියලා. රතුබත් හදලා බටු තෙල් දැම්මා. ඊට පස්සේ මෑ කරල් හින්දලා හැදුවා. ඊට පස්සේ මං හැදුවා සෝයා මීට්. සෝයා මීට් කන්න නම් ඉතින් අපේ ගෙදර කට්ටිය හරිම ආසයි. ඉතින් මං සෝයා මීට් වැඩිපුර දිනපතා හැදෙනවා. සෝයා මීට්ුයි පරිප්පුයි කියන්න ඉතින් ගොඩාක් ආසයි අපේ ගෙදර කට්ටිය කන්න. ඉතින් ඒ වගේම තමයි අනිත් එළවලුත් කනවා. අර දෙකට තමයි වැඩිපුරම ආස. මුලින්ම මම දැන් මේ කරන්නේ අපේ හස්බන්ඩ්ට බත් එක බෙදලා දෙනවා කන්න කියලා. බත් ටික බෙදලා එයා බත් නම් වැඩිපුර කන්නේ නැහැ. බත් කන්නේ හරිය පොඩ්ඩයි. ඔය මම බෙදනකොට වැඩිපුර බෙදුවාම මට ඉතින් කෑ ගහනවා ඇයි මෙච්චර බත් බෙදන්නේ කියලා. හරිය පොඩ්ඩයි කන්නේ හස්බන්ඩ් බත් නම්. ඔන්න දැන් මම බටු බෙදා ගන්නවා. බටු ටිකකුත් දාලා ඊළඟට මෑ කරල් ටිකකුත් දාලා ඊළඟට මම සෝයා මීට් ටිකකුත් දානවා. ඔන්න ඔය විදියට හස්බන්ඩ්ගේ බත් එක බෙදලා දීලා ඉවර වෙලා තමයි මම දැන් අනිත් වැඩේට යන්න හදන්නේ. මොකද බබාලා නම් කන්නේ චුට්ටක් දවල් වෙලා ඒගොල්ලෝ කනකොට 10 විතර වෙනවා. ඔන්න දැන් තමයි මම අල ටික අරගෙන ඒක තැම්බෙන්න ලිපේ තියන්න හදන්නේ. මම අල තම්බන්නේ ප්‍රෙෂර් කුකර් එකේ. සමහර නම් ප්‍රෙෂර් කුකර් එකේ වැඩ කරන්න බයයිනේ. ඔව් ඒක ටිකක් අවදානම් තමයි ප්‍රෙෂර් කුකර් එකේ වැඩ කරන එක. නමුත් දැන් මම පුරුදු වෙලා තියෙනවා ඇට ಜಾති තම්බන්න, ඔය අල වර්ග එහෙම තම්බන්න ප්‍රෙෂර් කුකර් එක පාවිච්චි කරන්න. ඉතින් අලවලට ලුණු ටිකකුත් දාලා මම දැන් ලිපට තිබ්බා. දැන් මම ලෑස්ති වෙන්නේ පැටිස් එකට දාන පේස්ට් එක හදාගන්න. මුලින්ම දැන් මම අල ටික තැම්බෙන්න තිබ්බනේ. දැන් මම කරපිංචා, සුදු ලූණු මේ හැමදේම හීනියට කපා ගන්න ඕනේ. මුලින්ම මම කරේ කරපිංචා ටික හොදලා අරගෙන ඒක හීනියට ලියාගත් එක. පැටිස් පේස්ට් එක ඒක හදනකොට පොඩ්ඩක් ඒ කපන දේවල් ඔක්කොම හීනියටම කපා ගන්න ඕනේ. දැන් රම්පේ අරගත්තා. රම්පේ එකත් මම හීනියටම කපා ගන්නවා. ඊට පස්සේ මං කරන්නේ ලූණු ටික. ලූණු ටිකත් හීනියටම කපා ගන්න ඕනේ. ලූණු ගෙඩි මම ගෙඩි 3ක් විතර ලොකු බීලූණු ගෙඩි 3ක් විතර ගත්තා. ඒකත් හීනියටම
කපා ගත්තා. ඊට පස්සේ මම මේ දැන් කරන්නේ කැරට් ටික කපා ගන්න එක. කැරටුත් මම ගෙඩි 3ක් විතර සුද්ධ කරගෙන අරගෙන ඒකත් පෙති කපා ගන්නවා. පෙති කපාගෙන ඉවර වෙලා තමයි මම ඒක හීනියටම කපා ගන්නෙ. දැන් මං ඉතින් කැරට් ගෙඩි 3ම හීනියටම කපා ගන්නවා. මොන දෙයක්ද මන් දන්නේ. මම ඔය කපන කරන වැඩවලදී පොඩ්ඩක් හිමින් වැඩ නැහැ. ඒක අතට හුරු වෙලා තියෙන විදියද කොහෙද? අර වීඩියෝ එකක් කරත් ඒක අර කපන වෙලාවට හයියෙන්ම කපන්න තමයි මම පුරුදු වෙලා තින්නේ. ඒකයි මම ටට්ටක් ගාලා ඒ වැඩේ කෙරෙන්නේ. අර ඒ පුරුද්දට තමයි ඉක්මනටම කපාගෙන යන්නේ. ඊළඟට මම සුදු ලූණු ඉතින් ඇත්තටම පොඩ්ඩක් නෙමෙයි හැම වෙලාවෙම මම කෑමට සුදු ලූණු ගෙඩි 5ක් 6ක් විතර දැමෙනවා. අපේ ගෙදර උයන හැම වෙලාවකම එක කරියකට කොහොම හරි සුදු ලූණු 5ක් 6ක්වත් දැමෙනවා. අනේ මන්ද ඒක ඒ විදිහට පුරුදු වෙලා දැන් මම මේ පේස්ට් එක හදන්නත් ගොඩාක් සුදු ලූණු ගත්තා. ඒකත් මම හීනියටම කපා ගන්නවා. දැන් නම් ඉතින් ඔක්කොම දේවල් කපාගෙන ඉවරයි. බලන්නකො ලස්සන ප්ලේට් එකේ නේද? පාටට තියෙනකොට. ඊළඟට මං කරේ තඹගත්ත අල ටික අරගෙන හොඳට පොඩි කරගත්තා. මෙහෙම මෙන්න මේ විදියට හොඳට පොඩි කරගන්න ඕනේ. පොඩි කරගෙන ඉවර වෙලා ඊට පස්සේ මම මේකට ගම්බිරිස් කුඩු ටිකකුයි ලුණු කුඩු ටිකකුයි දාගන්නවා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරලා පැත්තකින් තියාගන්නවා. දැන් මං කරන්නේ තාච්චියක් ලිපට තියලා තෙල් ටිකක් දාලා දැන් මේ පැටිස් එකේ පේස්ට් එක හදාගන්න එපායි. මුලින්ම මං අබ ටිකක් දැම්මා. රත් වෙච්ච තෙල් ටිකට. ඊට පස්සේ සුදු ලූණු ඉඟුරු පොඩි කෑල්ලකුත් දැම්මා. ඊට පස්සේ කරපිංචා රම්පේ මේ ටික දාලා ටිකක් බෙදෙනකන් තියාගන්නවා. ඊට පස්සේ තමයි කැරට් ටිකක් දාලා ලූණු ටිකක් දාලා ටෙම්පරාදු කරගන්නේ මේ ටික. ඊට පස්සේ මං කරේ මේකටම කෑලි මිරිස් ටිකකුයි කුරුඳු චුට්ටක් දාගත්තා. කහ ටිකක් දාගත්තා. ඒ ටිකක් දාලා මේක හොඳට කලවම් කරගන්නවා. පේස්ට් එක ටිකක් විතර මැල වෙනකන්. හොඳට කලවම් කරලා ඉවර වෙලා ඊට පස්සේ තමයි මං අල ටික දාගන්නේ. සාමාන්‍යයෙන් මං මොන හරි දෙයක් හදනකොට දානවා සීනි පොඩ්ඩක්. හැබැයි සීනි පොඩ්ඩක් දාන එක තමයි මං හිතන්නේ ඒකේ රස වැඩිපුරම දැනෙන්නේ. ඉතින් මේකටත් සීනි පොඩ්ඩක් දාගත්තා. ඊට පස්සේ මං කරේ අල ටිකයි ලීක්ස් ටික දාගත්තා. ලීක්ස් ටිකත් දාලා හොඳට කලවම් කරගත්තා. ඊට පස්සේ පේස්ට් එක හොඳට කලවම් කරලා රස බලලා ඉවරලා ලුණු හැම මදි නම් ලුණු ටිකකුත් දාගෙන මේ පේස්ට් එක පැත්තකින් තියලා මම දැන් ලෑස්ති වෙනවා පැටිස් එකේ ඩෝ එක හදාගන්න.
දැන් මම බෝල් එකක් අරගෙන ඒකට පාන් පිටි 250ක් 300ක් විතර 300ක් විතර බෝල් එකට පිටි ටික හලා ගත්තා. හලාගෙන ඉවර වෙලා බටර් දාගත්තා. මේස හැන්දි වලින් මං 3ක් විතර බටර් දාගත්තා. ඊට පස්සේ ලුණු කුඩු පොඩ්ඩකුත් දාගත්තා. දාලා ඉවරලා මේක පොඩ්ඩක් හොඳට කලවම් කරගත්තා. කලවම් කරගෙන ඉවර වෙලා මේක මේ ඩෝ එක අනන්නේ අයිස් වතුරෙන්නේ. ඉතින් අයිස් වතුරත් මන් තියාගත්තා. අයිස් වතුර අරගෙන ටික ටික දාලා මේක හොඳට අනා ගන්නයි තියෙන්නේ. මේ ඩෝ එක සොෆ්ට් ඩෝ එකක් වෙනකන් ඒ කියන්නේ හොඳට පදමට අතින් අනා ගන්න ඕනේ. අර අයිස් වතුර ටික දාලා හොඳට මේක අර අනා ගන්න ඕනේ අතින්. අර හොඳට ඩෝ එක මේක මෘදු වෙනකම්ම හොඳට අනා ගන්න ඕනේ. ටික වෙලාවක් විනාඩි 5ක් විතර හොඳට මේක අතේම අනාගත්තා මම. අනාගෙන ඉවර වෙලා තව විනාඩි 5ක් විතර මේ වගේම බෝල් එකේ තියලා වහලා විනාඩි 5ක් විතර තිබ්බා. විනාඩි 5ක් විතර තියලා මන් ඩෝ එක අරගෙන හොඳට තැටියක තියලා දිග ඇරගත්තා. මෙන්න මේ විදියට හොඳට දිග ඇර ගන්න ඕනේ. මේ විදියට හොඳට මේ ඩෝ එක දිග ඇර ගන්න ඕනේ. තාමත් මට ෂුවර් නෑ මම මේ කරපු වැඩේ සාර්ථකද කියලා. බලමු මම මේ ඩෝ එක සාර්ථකව හදලාද කියලා. ඇත්තටම දැන් ඒ ගැන හිත තමයි මම මේ ඩෝ එක දිග ඇරගන්නේ. ඊට පස්සේ මම කරේ හොඳට දිග අරගත්ත මේ ඩෝ එකෙන් රවුම් කපා ගන්න එක. මං ගාව තියෙන පැටිස් හදන මෝල්ඩ් එකක්. නමුත් මං හිතුවා මෙන්න මේ වගේ බෝතල් මූඩියක් අරගෙන ඒකෙන් රවුම් කපා ගන්න. මට හිතුණා එහෙම කරලා බලන්න. එහෙම රවුම් කපලා අරගෙන මෙන්න මේ තියෙන පේස්ට් එකෙන් ටික මැද්දට දාලා මේ රවුමේ මැද්දට දාලා මේ රවුම මෙන්න මේ විදියට නවාගෙන හදාගත්තා. ඇත්තම කියනවා නම් මට මේ සියුම් වැඩ කරන්න හරිම අමාරුයි. මොකද මං ටිකක් කලබලයි. මේ වගේ පොඩි සියුම් වැඩ කරන්න මට ටිකක් අමාරුයි. අර කලබලයට වැඩ කරලා පුරුද්දට පොඩ්ඩක් අර සියුම්ම මේ දේවල් කරන්න චුට්ටක් විතර අමාරුයි. නමුත් මං කරන වැඩේ සාර්ථකයි කියලා තමයි මට නම් තේරෙන්නේ. බලමුකෝ ලස්සන්ට මේක හැදෙයිද කියලා. ඇත්තටම මේ විදිහට පැටිස් හදන්න මට ආස හිතුනේ. cook with love මං හිතන්නේ මම page එකේ නම කිව්වා හරි. හෂීනාංගි නේද? ඔව්. එයාගේ වීඩියෝ එකක් දැක්කා මම පැටිස් හදනවා. එයා හරීම ලස්සනට පැටිස් හදනවා. ඇත්තට මට හරිය ආසයි තුණා. මටත් ඒ විදිහටම ගෙදර පැටිස් හදාගන්න. ඒ වීඩියෝ එක බැලුවට පස්සේ තමයි මට ආසයි තුනේ මේ විදිහටම ගෙදර ඩෝ එක හදලා මේ විදිහට පැටිස් හදලා අපේ දරුවන්ටත් දෙන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසා තමයි මේ ඇත්තටම බලමු හෂිනංගිට ඇත්තටම ස්තුතියි. එයාගේ වීඩියෝ එකෙන් මං හරියටම පැටිස් හැදුවා මේ පාර. මං හිතන්නේ එයාගේ වීඩියෝ එක සාර්ථකයි. මොකද මගේ පැටිස් ඩෝ එකත් ලස්සනට ආවා. පැටිස් ටිකත් මම ලස්සනට හැදුවා. ඊට පස්සේ මේකේ රස බලන්න තමයි දැන් ඉතින් තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ගෙදර තියෙන පැටිස් මෝල්ඩ් එක. මං ඒකටත් පැටිස් හදන්න මං ඒකිනුත් පැටිස් හදන්න try කරා. ඒකට දාලා මේ විදිහට රවුමක් හදලා මට අමතක වුණා මේ පැටිස් මෝල්ඩ් එකට තෙල් ගන්න. මේ වගේ මං රවුමක් හදලා ඉවර වෙලා පැටිස් මෝල්ඩ් එකට මම දැම්මා. මෙහෙම දාලා ඉවර වෙලා ඊට පස්සේ පේස්ට් එකෙන් ටිකකුත් දාලා මම මේක මේ විදිහට නවා ගත්තා.
පැටිස් මෝල්ඩ් එකෙන් මෙන්න මේ විදියට මම පැටිස් එක නවාගෙන හදාගන්න බැලුවා. ඇත්තටම මට අමතක වුණා මෝල්ඩ් එකට තෙල් ගාන්න. දැන් මේ පැටිස් එක ගලව ගන්න බැරුව හිටියා. මේ තියෙන්නේ මෝල්ඩ් එකෙන් හදුව පැටිස් එක තමයි. ඒක නම් එච්චර ලස්සන නෑ. හරිම කැතයි නේද ඒක. බලන්න හරිම කැතයි පැටිස් එක නම් හැදිලා තියෙන විදිය. ඊට පස්සේ මං හිතුවා මෝල්ඩ් එකෙන් පැටිස් හදන්න නැතුව අර විදියටම රවුම කපලා අරගෙන ඒ විදිහට නවලා පැටිස් ටික හදා ගන්නවා කියලා. දැන් නම් පැටිස් ටික හදලා ඉවරයි. මෙන්න මේ විදිහට මන් ට්‍රේ එක තියාගත්තා පැටිස් ටික තියලා අර හෂිනාගේ කිව්ව විදිහටම මෙන්න මේ ට්‍රේ එක ගිහිල්ලා දාන්න ඕනේ ෆ්‍රිජ් එකේ. ෆ්‍රිජ් එකේ තිබ්බ මම පැය භාගයක් විනාඩි 45ක් විතර ෆ්‍රිජ් එකේ තියලා ඉවර වෙලා ඊට පස්සේ තමයි මම විනාඩි 45කට විතර පස්සේ තමයි අරගෙන පැටිස් ටික බදින්න ගත්තේ. ඇත්තටම හරිම ලස්සනට පැටිස් ටික බැදෙනවා. බලන්න මට නම් හරිම සතුටුයි. ඒ කියන්නේ කවදාවත් නොකරපු දෙයක් නේ මම ඉතින් පැටිස් ඩෝ එකක් හදලා නැහැනේ. ඉතින් ඒ වුණාට ෆස්ට් ටයිම් පැටිස් ඩෝ එක හදලා මේ වගේ පැටිස් ටික ලස්සනට පෙම්බිලා බැදෙනකොට මාරම සතුටුයි. ඇත්තටම මාරම සතුටුයි මේ වෙලාවේ මට ලස්සනට රන්වන් පාටට මෙන්න මේ විදියට පැටිස් ටික මම ඔක්කොම බෙදලා ගත්තා. හරිම ලස්සනට මේ පැටිස් ටික මම බැදගත්තා. ඒ වගේම මම පැටිස් 4ක් විතර ගිහිල්ලා දැම්ම අවන් එකටත්. උඩින් බටර් ටිකක් ගෑවා. බටර් ටිකක් ගාලා අවන් එකටත් දැම්මා. කොහොම හරි විනාඩි 25කට වගේ විතර දැම්මා. මොකද අවන් එකේ දාලා ගත්තාම කොයි විදිහටද පැටිස් එක කියලා බලන්න. ඉතින් ඒ නිසා මම අවන් එකටත් පැටිස් ටිකක් දැම්මා. මේ තියෙන්නේ අවන් එකට දාලා ගත්ත පැටිස්. ඇත්තටම අර බැදලා ගන්නව තරම් රන්වන් පාටක් නැති වුණාට ඒ පැටිස් ටිකත් හොඳට පිම්බිලා ලස්සනට තිබුණා. මෙන්න මේ විදියට තමයි තිබුණේ. මේ තියෙන්නේ අනිත් පැටිස් ටික මම ආයි තෙලේ බැදගත්තා. තෙලේ බදිනකොට චුට්ටක් අර රන්වන් පාට වෙනවා වැඩි. අවන් එකේ දැම්මහම රන්වන් පාට ගතිය ටිකක් විතර අඩුවෙන් තමයි ගත්තේ. ඇත්තටම ගොඩාක්ම සතුටුයි මේ වගේ ලස්සනට පැටිස් ටික බැදිලා තියෙනවා දැක්කහම මාරම සතුටුයි. දැන් ඉතින් තියෙන්නේ මේකේ රස බලන්න. මේ පැටිස් වල ලස්සන වගේම රසත් මාරම රසයි. ඔක්කොගෙම හොඳම කමෙන්ට්ස් හම්බුණා පැටිස් වලට. ඉතින් මට මාරම සතුටුයි මගේ වැඩේ සාර්ථක වුණ හින්දා. ඉතින් තවත් දවසක ලස්සන මේ වගේම රසවත් වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ හම්බෙන්න එන්නම්.